ඉතින් මං ඔයාලට අද ගෙනාවේ ඔයාලා YouTube channel එකක් කරනවා නම් මිලියන ගණන් views ගන්න පුළුවන් හොඳ opportunity එකක්. ඉතින් මේක මග හරව ගන්න එපා. ඔයාලට පුළුවන් ඔයාගේ YouTube channel එකේ තියෙන short video වලට මිලියන ගණන් views ගන්න. ඉතින් ඒ නිසා වීඩියෝ එකේ කොහොමද මේ කරන්න කියලා බලන්න, වීඩියෝ ඉවර කරන අවසාන වෙනකම් බලන්න. එහෙනම් අපි යමු කොහොමද මේ වැඩේ කරන්න කියලා බලන්න. මේකේට යන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එක හා පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. ඒකෙන් ගිහලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගත්ත. ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. මේකෙදි යාළුවනේ කරන්න තියෙන්නේ ඔයාලට පුළුවන් ඔයාගේ YouTube channel එකේ short link මේකට අප්ලෝඩ් කරලා ඔයාගේ YouTube channel එකේ views මිලියන ගණන් ලබා ගන්න. ඒ වගේම පුළුවන් ඔයාලට මේකේ earn කරන්නත් පුළුවන්. ඉතින් මේ ඔක්කොම පිළිබඳව මං කියා දෙන්නම්. මං පළමුවෙන් ඔයාලට කියා දෙන්නම් කොහොමද මේකේ ඔයාගේ channel එකේ තියෙන link එකක් අප්ලෝඩ් කරලා views ලබා ගන්න කියලා. ඉතින් මම යන මගේ මුලින්ම මගේ YouTube channel එකට ගිහිල්ලා මේ විදියට මම මගේ YouTube channel එකේ තියෙන short video එක link එකක් කොපි කරගන්නවා. YouTube channel එකට මං ගියා. ඊළ මගේ YouTube channel එක යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරලා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ තියෙන මගේ channel එකේ තියෙන මේ ෂෝට් වීඩියෝ එකක මං link එක මෙන්න මේ විදියට ගන්නවා. එතන ගියා. මේක ෂෙයා කියන මං ලින්ක් එක කොපි කරගත්තා. දැන් තියෙන යාළුවනේ මේක මං වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මේක පළවෙනි තියෙන මේ මෙතන මේ ඊතලයකුත් තියෙන මේ ඒක මෙතන මෙන්න මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා paste your URL here කියලා. මෙන්න මෙතන. මේක ඔයාලට පැය, ඒ කියන්නේ එක දවසට එක ලින්ක් එක ඔයාලට අප්ඩේට් කරන්න පුළුවන්. ඊට පැය 24ට පස්සේ එනවා ඊළඟ දවසේ තමයි තව එකක් පුළුවන්. දැන් මං අද උදේ අද මං ලින්ක් වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. ඒක හින්දා මට අද තව එකක් අප්ලෝඩ් කරන්න බෑ. තව පැය 24 වෙනකන් මේ තව පැය 21කට පස්සේ තමයි මට පුළුවන් තව වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. ඒක නිසා ඔයාගේ ලින්ක් එක මෙන්න මෙහෙම මෙතෙන්ට පාස් කරලා ඊට පස්සේ මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේකට කොයින් 1000ක් ඊට අමතරව ඔයාලට හම්බ වෙනවා. කොයින් 1000ක් හම්බ වෙනවා. ඊට පස්සේ මේකේ කොයින් ලක්ෂ තුනහමාරක් වුණාට පස්සේ ඔයාලට විඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. Binance එකට පුළුවන්. ඊළඟට පුළුවන් ගොඩක් පේමන්ට් තියෙනවා ලංකාවල සපෝට් කරන. Binance එකට අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඊළඟට පුළුවන් මේකේ මිනිමම් විඩ්‍රෝ එක තියෙන්නේ 0.35 USDT. මේ තියෙන ඔයාලට ලංකාවට සපෝට් කරන ටික තමයි මේ පෙන්වන්න ටීම්. Binance පුළුවන්, Payeer පුළුවන්, Uprise කියලා එකක් තියෙනවා. ඔයාලට ඔයාට විඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක earn කරන මෙතඩ් එක කිව්වොත් මෙන්න මෙතන ඔෆර් වලින් ගියාම පස්සේ ඔයාලට පුළුවන් මේ YouTube video වල තියෙන වීඩියෝ බලලා earn කරන්න. මේකට ඉලා ක්ලික් කරලා මේකේ මෙන්න මේ ආවට පස්සේ ඔයාලට පුළුවන් මේක ක්ලික් කරලා earn කියන එක ක්ලික් කරාට පස්සේ මේකේ විනාඩි 5ක් බලුවට පස්සේ ඔයාලට මේකේ හම්බ වෙනවා ඩොලර් පොයින්ට් 2000ක්. ඉතින් මෙන්න මෙතන කියන ෆීඩ් කියන එක ගියට පස්සේ ඔයාලට මේකේ තියෙන වීඩියෝ බලන්න පුළුවන්. මේ වීඩියෝ බලනකොට ඔයාලට කොයින්ට් එකතු වෙනවා මෙතන බලන සැරේ. ඒ විදිහට තමයි මේකේ වැඩ කරන් තියෙන්නේ. මේ බලන්න මේකේ තියෙන වීඩියෝ ගොඩාක් ඒවා මිලියන ගණන් වීව්ස් කීපය තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔය වගේ ඉතින් වීඩියෝ අප්ලෝඩ් කරලා මේ වගේ විදිහට මිලියන ගණන් වීව්ස් ලබා ගන්න. එහෙනම් try කරලා බලන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්. පොඩි කර අහස් විලේ ඉර හඳ මිරිකා දිය කර සාගරේ. අඳුරේ ලොවම එපා වී මා හැරදා ගිය දවසේ, මා හැරදා ගිය දවසේ..